සුබ දවසක් කියලා පිළිගන්නවා තිසර බ්‍රෝ YouTube channel එකට යාළුවෝ හැමදෙනාම. ඉතින් ඔයාලා මේක තුලින් මගේ තවත් අලුත් project එකක් එක්ක. ඉතින් ඔන්න අද ගෙනල්ලා තියෙන project එක ටිකක් විශේෂයි. සාමාන්‍යයෙන් ඔයාලා සෙල්ලම් කාර්වල දෙකලා ඇති අපි මෝටරය දෙපැත්තට කරවා ගන්න පුංචි සර්කිට් එකක් කරා. ඉතින් අද එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ. මම ඔයාලට ස්විච් එකක් කරා කියලා දෙනවා මෝටරේ කොහොමද අපේ DC මෝටරයක් දෙපැත්තට කරකවා ගන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේ පුංචි ස්විච් එක කරා අපේ මෝටරේ අග්‍ර දෙක මාරු කිරීමකින් තොරව ස්විච් එක හරහා අග්‍ර දෙක මාරු කරලා කොහොමද අපේ මෝටරේ දෙපැත්තට කරකවා ගන්න කියලා බලන්න. ඉතින් වීඩියෝට යන කලින් මතක් කරනවා ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් පහළ තියෙන රතු පාට බටන් එක ඔබට subscribe කරන්න. ඒ වගේම bell notification එක දාන්න මම දාන මේ වගේ අලුත් වීඩියෝ ඉක්මනටම ඔයාලා ළඟට ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ අපි වැඩි කතා නැතිනම් අපි මේ පුංචි ස්විච් එක හරහා මෝටරේ කොහොමද දෙපැත්තට කරකවා ගන්න කියලා බලන්න. මේ තියෙන අපේ ප්‍රොජෙක්ට් එකට අද අවශ්‍ය වෙන දේවල්. ඉතින් ඉස්සෙල්ලාම මා ගාව තියෙනවා මෙන්න මේ වගේ 12 DC මෝටරයක්. ඉතින් අද මම මේ මෝටරේ තමයි දෙපැත්තට කරකවන්න හදන්නේ. ඉතින් ඒ වගේම අපිට මෙන්න මේ වගේ පුංචි ස්විච් එකක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ ස්විච් එක විශේෂයි ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන පින් 6ක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට පින් 6ක් තියෙන. ඒ වගේ මේ ස්විච් එකේ කොටස් 3කට වැඩ කරනවා. ඔයාලා බලා ගන්න පුළුවන්. මැද තියෙන ඔෆ් එක. ඒ කියන්නේ දැන් තියෙන මේ ඔෆ් අවස්ථාවේ මේක මේ පැත්තට මෙහෙම ඔන් කරන්න පුළුවන්. ඔයාලා දකින්නදී මේ පැත්තට දැම්මහම ඔන් වෙනවා. ඒ වගේම නැවතත් මේ මැද්දට ඔෆ් වෙනවා. ඒ වගේම එහා පැත්තේ කොනට දැම්මහම නැවතත් වෙන්න ඕන. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ ස්විච් එක තමයි අද මම මේ වැඩේට භාවිතා කරන්නේ. ඒ වගේම අපිට වයර් ටිකක් අවශ්‍ය වෙනවා මේක කොහොමද හරියටම සම්බන්ධ කරගන්න කියලා. ඉතින් ඉස්සෙල්ලා මම මේ ස්විච් එක අරගෙන මේකේ වයර් කනෙක්ෂන් ටික මම පාස් කරගෙන යන්න. ඊට පස්සේ අපි බලමු කොහොමද අපේ මෝටරේ දෙපැත්තට කරකවන්නේ කියලා. ඉතින් ඉස්සෙල්ලාම අපි මේ ස්විච් එකට පවර් එක දෙන්න ඕන. ඉතින් පවර් එක දෙන්න ඕන හින්දා මම මේක මේ විදිහට මෙහෙම සම්බන්ධ කරගන්න මේ ස්ටෑන්ඩ් එකට. ඉතින් මෙන්න මේ පැත්තට තමයි සම්බන්ධ කරගෙන ඉතින් මේක ඔෆ් අවස්ථාවේ දැන් තියෙන්නේ. ඉතින් මෙන්න මේ පින්ස් දෙකට තමයි අපේ ධන ඍණ අග්‍ර දෙක දෙන්න ඕන. විශේෂයෙන්ම මේක කියන්න ඕන මේ ස්විච් එකේ මේ තියෙන ඔයාලා පේනවාද පින්ස් තුනක් මේ පැත්තට තියෙන්නේ. ඉතින් මේක එක ලයින් එකක් විදිහට අපිට ගන්න පුළුවන්. ඒ වගේම අනිත් පැත්තේ තියෙනවා පින්ස් තුනක්. ඉතින් ඒ තුන එක ලයින් එකක් විදිහට. ඒ කියන්නේ මේ පැත්තේ ස්විච් එක මේකේ මෙන්න මේ අග්‍රෙන් තමයි කට් ඔෆ් වෙන්නේ. මෙතන දීපු පවර් එක මේ පැත්තට ගන්නත් පුළුවන්. ඒ වගේම මේ පැත්තට ගන්නත් පුළුවන්. මේ පැත්තෙන් අපි ගත්තන් පස්සේ මෙතන දීපු පවර් එක මේ පැත්තට ගන්නත් පුළුවන්. ඒ වගේම අනිත් පැත්තට ගන්නත් පුළුවන්. ඉතින් ඔය විදිහට තමයි මේ ස්විච් එක වැඩ කරන්නේ. ඉතින් ඔයාලට ප්‍රොජෙක්ට් එකේදී තවදුරටත් පැහැදිලි වෙනවා මේක කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් මම මේ විදිහට මේ ස්විච් එක මේකට මෙහෙම සම්බන්ධ කරගත්තා. ඊට පස්සේ අපේ ධන ඍණ අග්‍ර දෙක මේකට අපි මෙහෙම හොඳට පාස් ගන්න ඕන. ඉතින් මම මේ විදිහට ඉස්සෙල්ලාම අපේ රතු පාට වයර් එක අරගෙන ධන අග්‍රය මම මේකට පාස් ගන්නවා. ඉතින් අපි මේකට මේ වයර් එක පාස් ගන්න අපේ ස්විච් එකට පවර් එක දෙන්න. ඉතින් ඒ හින්දා මම මෙන්න මෙතන තමයි මේක පාස් ගන්නෙ. ඉතින් අපි දැන් මේක ඉස්සෙල්ලාම පාස් ගමු. ඊට පස්සේ අපි මේ අනිත් අග්‍ර පාස් ගන්න ඕනේ. ඒ කියන්නේ අපි මේ ඍණ ලයින් එක. ඉතින් ඍණ ලයින් එක මම සම්බන්ධ කරන්නේ මෙන්න මෙතෙන්ට. අපි ඒකත් මේ විදිහට මෙහෙම සම්බන්ධ කරන් පාස් ගමු. ඉතින් ඒ විදිහට මම මේ වයර් දෙක පාස් ගත්තා. ඉතින් මේ දෙකට තමයි අපේ මේ ස්විච් එකට පවර් ඉන් කරන්නේ. ඉතින් අපිට දැන් තියෙනවා අපිට තව පොඩි වයර් දෙකක් පාස් ගන්න තියෙනවා මේක මේ විදිහට මාරු කරලා. ඉතින් මම ඒක ඉස්සෙල්ලා මෙහෙම පාස් කරනම් අපි ධනාග්‍රය අරගමු. ධනාග්‍රය අරගෙන එකක් මෙන්න මේ පැත්තට තමයි මම පාස් කරන්නේ. ඉතින් ඒක මම මේ විදිහට මෙහෙම මේ පැත්තෙන් දාලා පාස් කරනවා. ඉතින් ඔයාලා දැක්කා අපි මේ විදිහට තමයි මේක ජම්ප් කරගත්තේ අපේ අනිත් පැත්තේ ලයින් එකට. ඒ වගේම අපේ ඍණාග්‍රෙත් තියෙනවා. ඉතින් ඍණාග්‍රෙත් මේ විදිහටම අපි සම්බන්ධ කරගන්න ඕන. මම ඒකත් දැන් මේ විදිහටම සම්බන්ධ කරන්න. ඉතින් ඔන්න ඔය විදිහට මම මේ අපේ කනෙක්ෂන් දෙක මේ විදිහට මෙහෙම සම්බන්ධ කරගත්තා. ඉතින් මේ දෙපැත්ත අපි ඉස්සෙල්ලා පාස් ගමු. ඉතින් එතනට කිසිදු වයර් කනෙක්ෂන් එකක් සම්බන්ධ කරන්නේ නැති හින්දා අපිට කොන් දෙක මෙහෙම පාස් ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට තියෙන මේ ස්විච් එකේ අනිත් පැත්තේ කනෙක්ෂන් දෙක. ඉතින් මේ පැත්තට තියෙන අපේ තව වයර් දෙකක් සම්බන්ධ කරගන්න. මම ඒ වයර් දෙක සම්බන්ධ කරගන්න. ඉතින් මේකේ දැන් අපි වයර් දෙක සම්බන්ධ කරගන්න ඕන. අග්‍ර දෙක මාරු වෙලා තමයි දැන් සම්බන්ධ වෙන්න ඕන. ඉතින් මම මේක මේ විදිහට අරගෙන මෙන්න මෙතනට මෙහෙම අපි පාස් ගන්න ඕන. මෙතනින් කනෙක්ෂන් එකක් අපි ගන්නෙ. ඉතින් ඒ හින්දා මෙතනින් අපි මේ විදිහට මෙහෙම වයර් එක පාස් ගන්න ඕන. ඉතින් මම දැන් ඒක මෙහෙම පාස් ගන්නම්. ඉතින් ඊළඟට දැන් අපේ ධනාග්‍ර සම්බන්ධ කරගන්න. ඉතින් මෙතනින් අපේ කනෙක්ෂන් එක මාරු වෙලා තියෙන්නේ. ඉතින් දැන් එන්නේ මෙන්න මේ පැත්තට ධනාග්‍ර. ඉතින් මම ඒක මේ විදිහට මෙහෙම සම්බන්ධ කරන්නම්.
ඉතින් ඔයාලා දැක්ක අපි කොහොමද මේකේ කනෙක්ෂන් පාස් එකත් කියලා. ඉතින් මම පොඩි හැඳින්වීමක් කරොත් මෙන්න මේ අග්‍ර දෙක. ඒ කියන්නේ අපේ ස්විච් එකට පවර් දෙන එක මෙන්න මේ මැද අග්‍රයට. ඉතින් ඒ වයර් දෙක තමයි මේ තියෙන්නේ. ඒ වගේම ඔයාලට පේනවා ඇති මෙතනින් අපේ ජම්ප් කරලා අපේ අග්‍ර දෙක මාරු කරගෙන තියෙනවා. මේ පැත්ත අපේ මෝටරේට සම්බන්ධ කරන්නේ. එතකොට ඒ අග්‍ර දෙක මාරු වෙන විදිහට මෙහෙම අපි ප්‍රතිවිරුද්ධව ජම්ප් කරලා තියෙනවා අපේ මේ කනෙක්ෂන් දෙකක්. ඉතින් එතකොට මේ ස්විච් එක මෙහෙම මාරු කරාන් පස්සේ අපිට අවශ්‍ය විදිහට මෝටරේ දෙපැත්තට කරකවා ගන්න පුළුවන්. මෙතන මේ ස්විච් එක හරහා ධන ඍණ අග්‍ර දෙක මාරු වෙනවා. මේ විදිහට සම්බන්ධ කරා මේ කනෙක්ෂන් එක. ඉතින් අපි මෙහෙම කියනට වඩා අපි ප්‍රැක්ටිකල් මේක සම්බන්ධ කරලා බලමු. ඉතින් මම මේ විදිහට මගේ DC මෝටරේ අරගෙන මම සම්බන්ධ කරන්නම් මේකේ ඍණ අග්‍රය මේ විදිහට තියෙන කළු පාට එක. ඉතින් මම ඒක මේ විදිහට මෙහෙම සම්බන්ධ කරන්න. ඒ වගේම ධන අග්‍රය මේ රතු පාට වයර් එක. ඉතින් මෝටරේට මම මේක මේ විදිහට මෙහෙම සම්බන්ධ කරන්න. ඊට පස්සේ තියෙන්නේ අපිට මෙන්න මේ වයර් දෙකට ඒ කියන්නේ අපේ මේ ස්විච් එකේ මැද්දට අපි සම්බන්ධ කරපු වයර් දෙක. ඉතින් ඒ දෙකට අපි දාගෙන බලලා පවර් දුන්නාන් පස්සේ අපි බලමු කොහොමද මේ මෝටරේ වැඩ කරන්නේ කියලා. ඉතින් මම දැන් අපේ ප්‍රොජෙක්ට් එකට මේ වෙලාවේ පවර් එක දීලා තියෙන්නේ. ඉතින් අපි දැන් බලමු කොහොමද මේ මෝටරේ දෙපැත්තට හරියටම කරගෙනවද කියලා. ඉතින් මේ ස්විච් එක ඕෆ් වෙලා තියෙනවා. මම ස්විච් එක මේ විදිහට ඔන් කරන්න. අපි බලමු කොහොමද වැඩ කරන්නේ කියලා. හරි ඔයාලට බලා ගන්න පුළුවන් මෝටරේ දැන් මේ පැත්තට තමයි කරගෙන්නේ. ඊට පස්සේ මම මේ ඕෆ් කරන්න ස්විච් එක. ඊට පස්සේ නැවත අනිත් පැත්තට දාන්න. හරි ඔයාලට පේනවා ඇති මේ මෝටරේ දැන් අනිත් පැත්තට කරගෙන. ඉතින් ඔන්න ඒ විදිහට තමයි මේ ස්විච් එක කරා අපේ මෝටරේ ධන ඍණ අග්‍ර දෙක මාරු වෙලා මේ විදිහට මෝටරේ දෙපැත්තට හරියටම කරගෙන විදිහට හදාගන්න. ඉතින් දැන් ඔයාලට පුළුවන් මේක ඔයාලගේ නිර්මාණ වලට යොදා ගන්න. ඉතින් ඔන්න සම්පූර්ණයෙන්ම සරලව පැහැදිලිව කියලා දුන්න ඔයාලට කොහොමද මේ විදිහට අපි මෝටරයක් දෙපැත්තට කරකවා ගන්න කියලා. ඉතින් යාළුවනේ ඔයාලා දකින්න ඇති අපේ මෝටරේ බෑක්වර්ඩ් සහ ෆෝවර්ඩ් වෙන්නේ කොහොමද කියලා. ඉතින් දැන් ඔයාලට පුළුවන් මේකත් ඔයාලට මේ විදිහට හදලා එන්ජොයි වෙන්න. ඉතින් ගොඩක් වෙලාවට මේක පාවිච්චි කරන්නේ ඔයාලා දන්නවා මිනි ග්‍රිල් හදනවා ගොඩක් කට්ටිය. ඉතින් මිනි ග්‍රිල් එක ඔයාලා දන්නවා සාමාන්‍ය PCB වැඩවලට ගන්න. ඉතින් මේ ග්‍රිල් එක අපිට දෙපැත්තට කරකවා ගන්න ඕන පස්සේ අපිට සර්කිට් දාලා එක්ක නැත්නම් අග්‍ර දෙක මාරු කරලා එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ. මේ වගේ ස්විච් එක සම්බන්ධ කරලා අපිට මේක කරගන්න පුළුවන්. ඉතින් මම ඉස්සරහට මේ ප්‍රොජෙක්ට් එක කරගෙන අපි කොහොමද මිනි ග්‍රිල් එකක් හදන්නේ. ඉතින් ඒකෙදි මම ඔයාලට මේ ස්විච් එක මේ විදිහට සම්බන්ධ කරලා පෙන්නුම් කරන කොහොමද අපි මේක ප්‍රොජෙක්ට් වලට යොදා ගන්න කියලා. ඉතින් ওই විදිහට තමයි පුංචි ස්විච් එකක් කරා අපේ DC මෝටර වල ධන ඍණ අග්‍ර දෙක මාරු කරගන්නේ. ඉතින් ඔයාලට පුළුවන් සෙල්ලම් කාර්යයක් හදනවනම් ඉස්සරහට පස්සට සෙල්ලම් කාර්යයක් යවන්න ඕන නම් මේ විදිහට පුංචි ස්විච් එකක් දාලා ඔයාලට පුළුවන් ඔයාලගේ කාර් එක මොඩිෆයි කරගැනීම හැකියාව. ඉතින් මේ වීඩියෝ එක යාළුවෝතර ෂෙයා කරගන්න කියලා මතක් කරනවා. ඒ වගේම මගේ channel එක තිස්සර බ්‍රෝ channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්නත් අමතක කරන්න එපා කියලා ඔයාලට මතක් කරනවා. එහෙනම් යාළුවනේ මේ වගේ තවත් ඉලෙක්ට්‍රොනික ප්‍රොජෙක්ට් ඉස්සරහට අරන් එන්න ගිහිල්ලා එන්නම් පරිස්සමින් ඉන්න මම තිස්සර බ්‍රෝ.